भगवान सुबुदेसना वासना वाल उदेसना को प्रार्थना करना अब तो भी सीलु यहापत कर सार्थक कर गुट शक्ति धैर्य लिखने प्रार्थना वत अभी सुदन हत्या पै आरंभ करें मेवनकुट दरि संचरण नीति पनबला कोरोना मर्दने गिमेन वगकुत पुरवेसियान विधेयट सीलु सौख्य मार्गोपदेश अनुगमने करवीन पवतीन तत्व अनुगतव कटयुत करल हिन्न पै कंडाय महुमादरी मब योजना करना मे तेन तत्व तुल अभी कोरोना व्याप्ति पालने करो दड़ हिग्मी मत अभी तो पुलवान वे हिट दवसे निधासे अर कालीन हिटिया वगे सर सरान सहापे करगान एवन वेन मे किटी काल तुल अपट करान तेरे कैपकिरी मापी करमु के लोट योजना करण मे दिन बल वेडिपुर साकाचावट लाकुन मातृका वक्तमय कोरोना संबंधी सह अनेक्पैत्न मे मुहूर्त वन विट कुलंब बरायट नाविक शतपूम नवय दशम पहाक ऐतिन गिनीगनीमट लाकुन एक्सप्रेस नौकावे तत्व सह ये आश्रित व्यतिवेला साकाचाव मुखद एक्सप्रेस पर नौकाव पसुगे दह नवंद गिनीगनीमट लाकवेन्नेतेंसिट मेदक्वा यम आकार गिन्न पालने किरी मक सिद्धवेला आश्रित व हटगत् अरे अनेकुत परिसर साधक सह अनेकुत बलपैम संबंधे मेविलावे समाजे वेडि साकाचाव कथा भागतेन एक परिसर विचहानिय अभी विरलतीरेट विचहानिय सह अभी आर्थिकेट विचहानिय इवगेम वराये नाविक कटयतुवलट मेह කටයුතුවලට සිද්ධ වෙච්ච හානිය මේ සියල්ලක දීවරයන්ගේ හිත දවස පිළිබඳව යම් අවිනිශ්චිතතාවයක් තියෙනවායි කියන කාරණයත් අනෙක් පැත්තේ පොදුවේ සමස්ත රටවැසියන්ටම හිත දවසේදී අම්ලවැසි වලින් යම් හානියක් සිදු විය හැකි කියන තන උපකල්පනයකුත් තියෙනවා මේ සියල්ලක මොකද්ද කරන්න සූදානම් වෙන්නේ කියලා අපි හිතුවා අද හත් වෙනි පැයේ කතා කරන්න ඒ වෙනුවෙන් සුදුසුම දෙන්නට අපි ආරාධනා කළා අද හත් වෙනි පැයට සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය ගරු සභාපතිතුමිය නීතිජ දර්ශනී ලහඳපුර මහත්මියට ආරාධනා කළේ තමත් මාදරෙන් අයබන් කියලා පුතුම පිළිගන්න वराय सभापत्तुमंत विश्रामिक युद्धामुदापत्तुमं जनरल दयारत्नायक पत्तुमंत आराधना के लिए मादरें आयबन के लिए मं कमते दर्शन लहांतपुर महात्म्य के साक्षा आरंभ कर अद उदयन मेवन कुटुमेट वार्ता विलातेन तुरतुरु एक्सप्रेस पर नौकावे मेवन कुटे मुखदीन संपूर्ण पालने के लिए निवलतीन बहुत निवल की अड़गे निवलतीन अकड़ मतट वेटने वतुर वितराई मे जलपाष्प इहलट अन्न कि नमु आपहु गिन्न हटगत मुखद मेवन कुटे मेवेन कुट अभी आरच मार्ग गिन्न भो दुरट मेड पवतलती गिन्नति धरा कील की अनुला मेतुम एक उकराय इकमा तुनी दुमार दिवेन्नी मेवन कुट दत्ते अभी अमू मे कथा आरंभ विन तन दर्शन लहांतपुर महात्मे दंग मेतरम लुकु गिन्न खटगा ऐ निहिंद हिटी कारण संबंधे यम तनक साकाचावाक्तियनो एक पैतगे एक चोदना स्वरेनु इल्लवेनो अत्यत्म मुकादूने मेतत्व अतिवे किल देन देन निहिंद हिटी आदे नुदनुवत्तुम गिन्ना खटगत्त मुकादूला तिबुने देखम दिमे हरि उत्तरे मम हितान्ने अत्यत्म मेतुमा कियाई नावक पैत्तें कोहमद नौकाव एम सह इकट अवसर दीम संबंधी नमूद अभी तो यम किसी वेला दनगत पे अनतुर अक्वेन वकील अभी अदाल बलदारी गति शीलों प्यूर गता हेब मतगत यागन मिथन दी अभी मे सिद्धिय संबंधन कारण कीपिया इका नौकावती अंतरायक बांड कीपिया बांड वाले इकक यम किसी कांदुअन इं पास इतम दरुण कालगुनिक तत्कटी मुहुन दिन ये सियालाकम अभी मे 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 सिद्धियट मुहुन देने मैक उदाहरण क्या अभी मे मे सिद्धियदि तेल विसी मकनक मे मे सलीगिल मतुना बट अवधान मतुना मे ट्रिक्टोन मैदान देशी तुलसी आसान प्रमाण देशी हेत्ताको देशी अणुअप प्रमाण मे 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 तेल विसी पालने किरी मट अभी उपदेश पतन लोके अंतर्जातिक आइट ऑफ केला आते ना इंटरनेशनल टैंक ओनर्स पोल्यूशन फेडरेशन ओन तम ओन तम विशेषाख्यता लोके नावक कटियत तेल विसी फिर अभी ओन सब निरंतर संबंधी यहुआ मे अभी ऊंट कालगुण तत्व विसरा तेक अभी ओन यहुआ मॉडलिंग कल परगणक दाक्षण आकार मे मे तेल विसी मे मम के अदगन मे यवस्था तेल विसी वाकड़ो तपिट मुनाकर ओम अपीट की उदय मे मे तीन ए दीन दवसे तीवन काल गुणाते सुलंगे वेगी मे सड मे रलपहार मेवेला मुहूद मेदर किसी मेदे तेल टीक वेरलट आवती वेरल पीरसुदान सूदांगना सूदान विलाई कदम अपी अहुआ मे वे लोके वेनताक्षण
रेगुल लोके कोहे उना मे वगे काल गुणिक तात्विक मे तर मीटर हत अट उसेट रलयन को सुलग मे तर वेगे हमन को किसीम करे अज्ञा के मे किट उत्साह वेरदीला तेवला तेल विसीरमकुना अपे कट अपे संहाराय भूमन गंगारेगटिव ऋणात्मक हितना हितान बोला मे बलधारी मुखद केरवे अद्दील नमूद अपीट एन काल अपीट विलाव करे अज्ञा अन्न ये इम देखता मे नव संबंधी ऋतुने सीलम बलधारी अभी एकतुला साकाचा के अभी अदाल स्थान गेल निरीक्षण के निरीक्षण कर अभी दत्तारगेन नौका समागम ते गणदून के कल उंट धनुंदुना कद गति पीवर किल विशेषम उंट लिखित धनुंदुना इन मे पीवर पीवर अंगा गिन्न निवर्ण सह अदाल देवल गण नौका समागम लोके इतम विशेषाज्ञतावेतीन इहलम विशेष विशेषाज्ञतावेतीन गलवगे मे समागम मे कर्तव्य बारदून ये ओक्मदी इला अरे कार गुणिक तात्यात्क मैदान अभी स्वाभाविक स्वाभाविक आप अभियोगे मैदान अभी जाएगा अपहास होना मटते නමුත් මේ වගේ දෙයක් ඇති වුණාම මේ වගේ ගින්නක් ඇති වෙලා පහුගේ දේවල් ගැන පරීක්ෂා කරලා බලුවොත් මේ වගේ අවස්ථා අපි ඒක ඇති වෙලා නැවත එනවා නැවත එනවා නැවත නැති වෙනවා ඒ වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ මේක මේක ඒ දැන් ඒ තත්ත්වේ මත පදනමලා යලිම ඇතිවීමේ ස්වභාවයක් තියෙනවා තත්ත්වයක් තියෙනවා දැන් තියෙන තත්ත්වයන්න දැන් ඉස්සෙල්ලා තත්ත්වය අපි එහෙම කිව්වේ නෑ නමුත් දැන්ට තියෙන තත්ත්වය අද උදෑසන බලනකොට මේක අපි අර තර්මල් ඉමේජස් ගන්නවා ඒකෙන් පාටෝලින් කියන්න පුළුවන් රස්ස කොච්චරද කියන එක දැන්ට තියෙන්නේ අංශක 35ට 30ට වගේ තමයි රස්නේ තියෙන්නේ 35 අතරේ. ඒ කියන්නේ බුදුමාලගේ නිරීක්ෂණය අනුව මේ වෙනකොට බහලුම් 4000 ගණක් තිබුණා වෙන්නේ නැවේ. මේ වෙනකොට රසායනික ද්‍රව්‍ය අඩංගු බහලුම් සියල්ල ගිනි අරගෙන තියෙන්නේ. නෑ ඒවා උපකල්පනයන් පමණයි. තාම මේවා ඇතුළට ගිහිල්ලා බලන්න ඕනේ දසුන්. දැන් උඩ තියෙනවා නම් ඔක්කොම ගිනි අරගෙන බව අපට පේනවා. නමුත් මේකේ ඇතුලේ නැවේ දැන් උඩ ගොඩ ගහලා තියෙනවා අපට පේනවා හොඳටම පිච්චිලා ඒ වගේ අළු පාට පත් වෙලා තියෙන්නේ. නමුත් අනිත් ඇතුළට ගිහිල්ලා බලන්නම ඕනේ. ඉතින් අපි උපකල්පනය කරන අපේ විශේෂඥෝ සීල දෙනාම ඇතුලේ තියෙනේවත් අනිවාර්යයෙන්ම මේ විදිහටම පිච්චිලා ඇති කියන එකයි උපකල්පනය. නමුත් යම් තැනකදී ආයේ ගින්නක් හටගත්තොත් මේ විදිහටම ටග් යාත්‍රා යොදාගෙන ගුවන් හමුදාවේ සහාය අරගෙන ඔබතුමාලා ඒක නිවීමේ කාර්යය මේ වෙනකොට අධ්‍යයනය කරගෙන ඉන්නවා. දැන් තමයි ඇත්තම මේක දැන් එදා සිට මේ 20 වෙනිදා මේක ඇතු වෙන වෙලාවේ සිට අද දක්වාම මේ වටේ සිට නැව් වලින් සහ මේ ටග් යාත්‍රා වලින් ඔබට පේන දසුන් වලින් බැලුවොත් එහෙනම් මේක මේ විදිහටම දිගටම තියෙනවා. හරි. තාමත් මේ වෙනකොට මෙතන යාත්‍රා හතරක් විතර වට කරගෙන ඒකට වතුර ඉහින එක දිගටම දැන් මේ දවසේ 20 වෙනිදා සිට අද දක්වාම මේක සිදු වෙනවා. ඉතින් එහෙම තමයි දැන් AI ගේ වර්තාවන තියෙන්නේ. දුම සෑහෙන දුරට අඩු වෙලා අර දුමෙත් තියෙන අර කළු ස්වභාවය තද බල ස්වභාවය අඩු වෙලා දැන් ඒක සාමාන්‍ය දුමක් බවට පත් වෙලා තියෙනවා. එතකොට ඒකෙන් මේ උප විශේෂඥයන්ගේ උපකල්පනයන් තමයි ඇතුලේ තියෙන වස් සියල්ලම පිච්චිලා ඉවහවර වෙලා ඇති. දැන් මීට පස්සේ නැවත විශාල ගින්නක් ඇති වෙන්නේ නැති වෙයි කියන දේ තමයි තියෙන්නේ. තව එක නැවේ එක දැන් අපි ගත්තොත් එක කොටසක ඉත කුඩා කොටසක් විතරක් ටිකක් රතු පාට තත්ත්වයක් තියෙනවා. අනිත් පැත්ත සාමාන්‍ය දුමුරු පැහැය අරගෙන තියෙනවා. ඒ කියන්නේ ඒක සෑහෙන දුරට සිසිල් වෙලා කියන එකයි ඒකෙන් උපකල්පනය. අර තාක්ෂණය අනුව බලනකොටත් අංශක 35ට 40ට වගේ තමයි දැන්ට වටේම තියෙන රස්නේ එක ස්ථානයක විතරක් තද පාට තියෙනවා. ඒ ස්ථානයේ තමයි දැන් සියලුම ඒ කට්ටිය අවශ්‍ය කටයුතු කරන්න ඒකත් කූල් කරගන්න. ඒක තමයි දැන්ට තියෙන තත්ත්වය. තව ප්‍රශ්න ගොඩක් තියෙනවා පික්මන්ට් වෙලා බලලෙමු. දයරත්නක මහත්මයා දැන් නිව් ඩයිමන්ඩ් නෞකාව සම්බන්ධයෙන් ඇතිවිච්ච සිද්ධියේදී ලහඳපුර මහත්මිය අපි දැක්කා දිලිපිරිස් මහත්මයා අධිකරණයට ගිහිල්ලා කිව්වා මේ ලැබේ කපිතාන්වරයා ආපදා සංඥා නිකුත් කරන්න ඕන ආපදා සංඥා නිකුත් කරලා තිබුණ නැහැ ඒක වරදක් කියලා. ඒ මත පදනම් වෙලා ඔහුට එරෙහිව දඩ නියම කළා. හැබැයි ඔහු දඩ ගෙව්වා සහ මේ වෙනකොට හානිපූර්ණ කරගන්න මෙ යනවා. ඒක තත්ත්වයක් අපි කතා කරමු. දැන් එක්ස්ප්‍රස් පර්ල් නෞකාව ස්ථාන දෙකකදී මෙහෙම් කටයුතු සිදු කරලා තියෙනවා මේ තත්ත්වයට මුලින් ඉන්දියාව සහ ඩුබායි රාජ්‍යයේ
मेतीन तत्व संबंधे श्रीलंका वरायट दयात्मक महत्व कुतन दिहारी आपदा संज्ञावाक निकुतरा अभी मिन्न मेहम तत्व इन्े मेक मिन्न मेहमद वेन्नपुवान के उपदूमाल आपदा संज्ञावाक निकुतरात सहन प्रमाणमाल वराय सीमा प्रवृत्ति मैं ये बार आया लोट गिहल के लिए मापिया गति को पार्थिव दैंगिक समाज यात्रा दिनों एक कटाराज्य गिहल इतना पैदा हाटक पड़ी प्रमाण काल इतना एक बैलूम लोडिंग अनलोडिंग कर ला इंडिया उठत गिहल पै हाटक पड़ी काल इतना इंदा मे नव सामान्य मे मे कलापे वर दैनिक नियम मैं कलापे रटवाल पहाकट हाईकट निरंतर या नौका वक्मेक इतकोट लंकावट मे मे नव पटांगरगन मे क्रियान्वित अलुते महदल निकुत्कर्स तुनकट हतरकट वा अड़का तीन अलुत्म नैवा इतने मे काल वकवाणु लंकावट मेन तुंगता मारत मसे दाहत दहाटेनो अप्रेल मसे दाहत दहाटेनो मे मई मसे दाहत दहाट तमिक एंड तिगुनी नमूत एक अरे कटार इंदिया गमनिधि मे तेत लांदपुर महात्मी की अरे साइक्लोनिक गति निशा ये कालगुणी निशा मेकाटे दिन पराकमा एविल दी निशा तमा विशीट दहनमें रात्रि मेकाटी एन कुलमट एविल अपटकीनो एक सामान्य पैध इतना विशीन रात्रि दुलाहाट तमा मेक नव गांडती एन वराय सीमावे मे अपे टर्मिनल पर्यंतट सी ई सी टी की पर्यंतट इतोटे मेन मेक प्रमादी सा विनत्ट व्यवस्था लभिला पैदि वाल इन सह मे आईट इतना रंधी इन अपे नियोगे हम अपे वराय एक नगुरा इन इतकोट विशु इंद इंदा मे कटे नगुर दागन ये अवस्था इतना इन मेन मे अवस्था अब मेक धनुला नह अभ्यंतरेश बुद्धि ोदीय नियोजित किन्नो नव समागम तीनो नवे कपिता इन्नो मे आटक धन पुलवा नमूत मेदन वरदक विलातीनो अभी एक परीक्षण पावत नीति अंशेवा बलन अभी मेक स्वाभाविकता के लिए तो देखने नव समागम मेक विशाल नव समागम मे कलापेतीन एक हेम सामान्य वगे वकीं विरहित वेडकर लत्मेट कल इन्न नीति एन सह अभी एक कथाकरी मे प्रवेश अभी कथाकर नव मे अवस्था नवे इन कपिता अतीतम मे की प्रधानमंत्री नव समागम दी इन नवे कपिता विशेष वकीम मेक धन अतिम नमूत एक अवस्था अपट एक धन अतर लिबुण मे आयट मे आप अतन दवसखिदरत इनकोट नव उंगुरा विशीन दवल कालिता मे आय अपट धन अतरा मेन मेम प्रश्न आती है इतकोट इतकोट एनो एक मेके दुमको एक निवागा इट पास रात्रि काले दिवसी अपटकनो मेन मेम दुमको इतकोट ये कील पैक अपे अग्निवनाशन तिंडी एक पालने करो इतकोट मे विधिट दिवार दिवतावा मे गिन्न एनो एक कट्टे पालने करो ये अवस्था नायक हमदाव तपित्क संबंध इतकोट संबंध मे गिन्नी मे कट मे विलायम एक कट्य धनवत्कर्णो एक कट्य प्रधान लोकी दिन दर्शनी महात्म की योगे सुमित की आयतने एक लोकी दिन प्रधान आयतने मे वगे अवस्था क्रियाकर्ण एक अंडायमत मे आए विशी विशी देवींदर एक कट्य दिनों ये अविल ये उत्साह अपे वराय सह वराय गिनाश मे शील मे तेक्न मे पालने तीन इतकोट विशी हतर वेन दम मेक मे महा विशाल धरण कुनाट तत्व एतकोट मिथुमे की धरते
මේ අතරේ තමයි එතකොට ඇත්තට මේ වෙලාව වෙනකොට අපිට තිබුණේ මේක හොඳටම පාලනය වෙලා කියන දේ තමයි අපේ කණ්ඩායම් සියලු දෙනාම මේකේ අර ආව සැල්ලෝස්ලා 12 දෙනෙක් ආවා ඒ 12 දෙනත් නැව ඇතුළට ගියා ගිහිල්ලා ඒ කට්ටියත් ඒක පාලනය කරගෙන ඊට පස්සේ මේ ඊට පස්සේ 25 වෙනිදා උදේ වෙනකොට උදේ 9 වෙනකොට ඒ කට්ටියට විශේෂ උපකරණ ප්‍රමාණයක් දෙන්න ඕනේ ඒකත් ලංකාවට ඇවිල්ලා ඒකත් දැන් එන මොහොත වෙනකොට මේ පාන්දර තමයි මේක එක පාරම මේ විශාල ගින්න ඇති වෙන්නේ එතකොට ඒ අපේ ගිහිටියා 25 දිනක් කණ්ඩායම ඒ කට්ටියත් එක්ක සියලු දෙනාම මුදවා ගන්නට නාවික හමුදාවත් අපේ වරාය අධිකාරියත් එකතු වෙලා කටයුතු කරා මෙන්න මේ විදිහ තමයි මෙතන ඇත්තට මේ මෙතන අසාමාන්‍ය දේ තමයි මේ වෙලාවේ සිදුවෙත් මේ කාලගුණික தত্ত্ব ඒ ගැනත් වචනයක් අපි කියන්න ඕනද සොල් මොකද මේක අපේ වරාය අධිකාරියේ දීර්ඝ කාලයක් සේවය කරන අයගෙන් අහලා බලනකොට මේ ඒ වගේ ඒ කියන්නේ මේ කාලගුණික தত্ত্বයන් ආපු අවස්ථා විවිධ අවස්ථා වල තියෙන මේ මමත් අවුරුදු එකමාරක් විතර එනවා මේ කාලෙත් දෙපාරක් විතර ඔයගේ தত্ত্বයන් ආවා රටටම දැනුවත් මේ කලාපයට වරායට එහෙම මේ තදබල සුළං එන අවස්ථා තියෙනවා එතකොට මේ වෙලාවේ තමයි දින 3ක් පමණ එක දිගට දරුණු ලෙස මේ වෙලාව මොකද කාලගුණික தත්ත්වයේ මේ හුලඟේ හැමන වේගය යම් මට්ටමකට එහා ගියොත් අපේ තියෙන අපේ ක්‍රේන්ස් කියලා අහලා තියෙනවනේ ඔය ග්‍රැන්ඩ් ක්‍රේන්ස් එකක්වත් වැඩ කරන්නේ නැහැ ඒවා ඔක්කොම නවතිනවා ඉතින් වරාය දින දෙකක් විතර ප්‍රමාණයක් සම්පූර්ණයෙන්ම වගේ වැඩිම කාලයක් පැය 24න් පැය 20ක් 22ක් විතර ප්‍රමාණයක් වැඩ නොකර තිබුණා මේ අවස්ථාවේ ඒ ක්‍රේන්. ඒක එච්චර සුලඟ දාලා පද බල බල. ඒ කියන්නේ මේ මේ தත්ත්වය පාලනය කර ගැනීමෙන් ස්වභාව ධර්මයේ ආශිර්වාදයක් නොලැබුණායි කියන කාරණාව ඔබතුමා සඳහන් කළේ. දර්ශනීය ලහඳපුර මහත්මිය ළඟට එන්න කලින් මට ඔබතුමායි තව පූර්ණ පැහැදිලි කිරීමක් කරගන්න දෙන්න. දැන් ඔබතුමාලට 20 වෙනි මේකේ වාර්තා වෙන්නේ 24 තමයි දරුණුම පිපිරීම ආරම්භ වෙන්නේ. මේ කාල පරාසය වෙනකන් ඇයි ටග් යාත්‍රා යොදාගෙන ඔබතුමාලට මේ නැව ගැඹුරු මොහොතට අරයි යන්න බැරි වුණා. අපි දැක්කා නිව් ඩයිමන්ඩ් නෞකාව ගෙන ගන්න වෙලාවේ ඒ ක්‍රියාන්විතය ඔබතුමාලා කළා. මොකද්ද මෙතන සිද්ධ වෙච්ච ගැටලුව? ඒක තමයි මේ විශේෂඥයෝ ඇවිල්ලා මේ කට්ටිය කල්පනා කරලා බලමුද වැවේ නැවේ තත්ත්වය පරීක්ෂා කරනවා නැවේ තියෙන ගින්න ප්‍රමාණය ඒ සේලම දේ කරලා ඒ කට්ටියගේ අවස්ථා මේ තර්කය තමයි ඒ කට්ටියගේ යෝජනාව තමයි මේක මෙහෙම ගෙනියන්න අවශ්‍ය නැහැ. මේක මෙහෙම මෙතන තියෙනවා. එතකොට ඒ කට්ටිය විශේෂණ කළා මේ තාක්ෂණික වලින් මේකේ තියෙන රස්නේ කොහොමද ඒව හැම දෙයක් මේ කට්ටිය බලලා ඒ අයගේ උපදේශපත තමයි මේක මේ විදිහට තියෙන්නේ මෙතන. එතකොට මේක මේ සුලන් තත්ත්වය එන බවත් අපේ අය දන්නවා. එතකොට ඒ නිසා තවත් ඈතට ගෙනිත්තුත් එහෙම ඇත්තට අපි කීවට ඇයි ඈතට ගෙනිල්ලා අපි බේරුන්නේ එහෙම නෙමෙයි ගෙනිනවා වගේ නෙමෙයි. ඒ එතකොට මේ ප්‍රමාණාත්මකව මේ ප්‍රශ්නයක් ඇති වුණොත් කොහොමද කියලා ඇත්තක ඒ විශේෂ දැන් අපි දැන් මේ ප්‍රශ්නයක් වුණානේ. දැන් මේ පිළිබඳව ඉන්න විශේෂඥයන් කියන විදිහට තමයි අපි වැඩ කරේ. දැන් මේක ප්‍රශ්නයක් වුණාම ප්‍රශ්නේ අපි මේ ප්‍රමාණයෙන් හරි බේරගත්තා කියන දේ හිතන්නත් පුළුවන් එක පැත්තකින්. මේක ආර විදිහටත් වෙන්න පුළුවන් කියලා හිතන්න පුළුවන්. ඒ නිසා අපි මේක ඒ මේවා පිළිබඳ හොඳ අවබෝධය තියෙන කට්ටියගේ උපදේශ අත තමයි නැත්නම් අපිට ඒක ඇත්තටම අරගෙන යන්න තිබුණා කියලා අපිත් හිතනවා. අපි සාමාන්‍ය අය මමත් අහන ප්‍රශ්නේ තමයි මේ අවස්ථාවේ ඇයි ඔයාලා මේ ගෙනියන්නේ? ඒකට ඒ අය ඉදිරිපත් කරන තර්කයන් සහ ඒ දේවල් විද්‍යාත්මකව පෙන්වන දේවල් මත තමයි මේ ඒ වට తీරන ගන්න අය ඒ වට తీරන අරගෙන මේ තත්ත්වෙින් මේක සිදු කරගත්තේ කියන එකයි අපේ පැහැදිලි කිරීම. දර්ශන ලන්දපුර මහත්මිය දැනට මේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ අභ්‍යන්තරයේ තිබිලා ගිනගත් දේවල් සම්බන්ධයෙන් මේකේ නයිට්‍රික් ඇසිඩ් ටොන් 25ක් තිබුණා කියලා සඳහන් වෙනවා. ඊට අමතරව පරිසරයට ප්‍රබල ලෙස හානි කරන සමුද්‍රයේන ජීවීන්ට ප්‍රබල ලෙස හානි කරන තව මොනවද තිබ්බයි කියලා ඔබතුමියලා මේ වෙනකොට අධ්‍යයනය කළා තියෙන දැනුවත් වෙලා තියෙන්නේ මේ පවතින තත්ත්වයත් එක්ක මීට වැඩිය මහා විවසනයක් පරිසරයේ විශේෂයෙන්ම සමුද්‍රයේ වෙරළ තීරයට වගේම සමුද්‍රයේ පතුලට සිද්ධ වෙන්න පුළුවන් අවධානමක් තියෙනවද? ඔව් ඇත්තටම අපිට සමස්ත නැවේ තිබෙන භාණ්ඩවල සමස්ත ලෑස්තු ලැබිලා තියෙනවා. ඒ ලෑස්තු ලැබුණාම අපිට මෙතන තියෙන ඩේන්ජරස් ගුඩ්ස් නැත්තම් හානිකර භාණ්ඩ විදියට තියෙන දේවල් විශාල ප්‍රමාණයක් එක්වෙනි ප්‍රතික්‍රියා කරනවා. ඒ කියන්නේ වැඩිපුරම තියලා තියෙන පරපතර විදියට හානි කරන දේවල්. මට පැහැදිලි කිරීම කරන්න ඔය විදියට අහුවම මේ ප්‍රශ්න පැටලෙනවා. එතකොට වැරදි අදහසක් යනවා. දැන් එතකොට මේ ආ මේ ප්‍රතික්‍රියාශීලී කියන්නේ උදාහරණයක් නයිට්‍රික් අම්ලය තියෙනවා මෙට්‍රික්ටන් 25ක්. නයිට්‍රික් අම්ලය ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. ප්‍රතික්‍රියා කළා වහාම කාබන් මේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව හැදිලා මේ පිට වෙනවා. එතකොට එතන මේ බලපෑම තියෙන ඒ වෙලාවේ කෙටි කාලින. ඒ වගේම කෝස්ටික් සෝඩ වලට වතුර වැටුණත් එතනත් එන්නේ වගේම ප්‍රතික්‍රියාවක් විශාල වශයෙන් ප්‍රතික්‍රියාශීලී. ඒක නිසාම තමයි මේක ගිනිගන්නේ මේ සුළඟටත් මේ ගින්න වැඩි වෙලා ඉතමත් දරුණු උනේ. ඉතින් එතකොට මේ තිබුණ රසායනික ද්‍රව්‍ය අපි සලකලා බැලුවම
කෙටිකාලීන මම මේක බොහොම පැහැදිලිව කියලා තියෙනවා සමහර මාධ්‍ය වල ගියලා තියෙනවා කෙටිකාලීන මේ ප්‍රදේශයට යම්කිසි බලපෑමක් තියෙනවා කෙටිකාලීන මේ සාගර කලාපයට ඒක මම හිතනවා මම වෙනකොටත් සමහරට ලොකුවට නැතිව ඇති කියලා මොකද සාගර ජලය කියන්නේ හැම දෙයක්ම තනුක වෙනවා ඒ දේවල් වෙනවා නමුත් එක්කම අර අර තියෙන දේවල් ගොඩක් ප්‍රතික්‍රියාශීලී නිසා ලොකු බලපෑමක් බලපෑම මේ වෙනකොට අවමයි කියන එක කියන්න පුළුවන් විශාල බලපෑමක් වුණා කියලා මට කියන්න පුළුවන් වෙන්නේ ප්ලාස්ටික් නර්ඩල්ස් කියලා තිබුණා නිකන් පබළු වගේ දේවල්. ඉතින් ඒ තනින් තන රැදීම තමයි දැනට තියෙන මට පේන විදිහට ටිකක් මේ ටිකක් කාලයක් යන බලපෑමකට තියෙන්නේ. මේ දැනට අපි සමස්තයක් විදිහට ගත්තොත් ලහඳපුර මහත්මිය නැවේ ওই ගිනි ගැනීම සහ නැවේ තිබුණු අපද්‍රව්‍ය මුහුදු ජලයට එකතු වීම හරහා අපේ රටේ පරිසර කලාපයට ඉල්ලෙන්න තිබුණු බලපෑමේ යම් අඩුවක් සිද්ධ වෙලා තියෙනවා කියලාද ඔබ තුමේ සඳහන් කරන්නේ මම මම මේක කියන්නේ රසායන විද්‍යාවක විද්‍යා මේ මේ පැහැදිලි කිරීම මත එකම අපි ජල සාම්පල අරන් තියෙන මේවා පරීක්ෂණ කරලා අපි ඉදිරියට කටයුතු කරගෙන යනවා නමුත් සාමාන්‍ය වශයෙන් සමස්ත සරලව කට කිව්වොත් ඉන් ජෙනරල් සාමාන්‍ය විදියට ලොකු මේ හානියක් මේ වෙලාවේ තියෙනවා කියලා මම විශ්වාස කරන්නේ අපිට මේ අපද්‍රව්‍ය සහ සාගරයට එකතු වුණු මොහොතට වෙරළ තීරයට එකතු වුණු අපද්‍රව්‍ය නැවේ අබලි ද්‍රව්‍ය සහ මේ ප්ලාස්ටික් පබළු වගේ දේවල් තමයි අපිට පරිසරයට මේ මේ ටිකක් කල් තියෙන හානියක් විදිහට මට හිතෙන්නේ. හැබැයි ඒක එකතු කරන්න පුළුවන් දෙයක්. ඒක එකතු කරන්න පුළුවන් අපිට මේ ලෝකයේ අනිත් රටවල මේවා එකතු කරීමේ කැම්පේන් තියෙන ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් එතකොට මේ තමයි යම්කිසි ටිකක් කාලින තියෙන්නේ අනිත් දේවල් රසායනික ද්‍රව්‍ය මුහුදු ජලයට එකතු වීම හරහා ගැඹුරු මුහුදට මුහුදු පතුලටත් යම් බලපෑමක් සිද්ධ වෙන්න පුළුවන් කියලා බුදුමලගේ නිරීක්ෂණයක් කියලාද මේ සම්බන්ධයෙන් මේනකොට අපිට එහෙම නිරීක්ෂණයක් නෑ ඇත්තටම කිව්වොතින් අපිට තියෙන නිරීක්ෂණය තියෙන්නේ ඒ අවස්ථාවේ අපි ජල සම්පල ගත්ත වායු දූෂණයෙන් මැන්න ඒ වගේ මේ අවස්ථාවේ අපි වෙරළ තීරයන් වල තියෙන මේ දත් එකතු කරමින් යනවා ඒ දත් වල ඒ ඒ රසායනික පරීක්ෂණ වල වර්තාවන් ඉන්නට අපිට යම් කිසි කාලයක් ගත වෙයි. ඉතින් මේ අවස්ථාවේ අපිට සමස්තයක් විදියට ගත්තම සාගර පත්තලට ලොකු හානියක් වෙලා තියෙනවා කියලා කියන්න බෑ. මම නැවතත් මතක් කරනවා මම කියන්නේ අර ප්ලාස්ටික් පබළු වලින් වෙන්න පුළුවන් හානිය ගැන තමයි මම වැඩිපුරම අවධානය දක්වන්නේ. ඒක තමයි දීර්ඝ කාලින පොඩි බලපෑමක් වෙන්න පුළුවන්. ඒ ඒ ඒ බලපෑම දීර්ඝ කාලිනව සිද්ධ වෙනවා නම් අවුරුදු 15ක් 20ක් සමහර වෙලාවට මේ තත්ත්වයේ බරපතල බව මිනිසුන්ට දැනෙන්න පුළුවන් වෙයි කියලා මම දැක්ක ඊයේ සඳහන් කරනවා. ඔබතුමා වෙලාගේ නිරීක්ෂණය මොකද්ද? අවුරුදු 15ක් 20ක් මේ තත්ත්වයේ තියෙන්න පුළුවන්. මෙහෙමයි මම ඒක පැහැදිලි කරන්න. මම ඒක පැහැදිලිව කියන්නේ මෙහි යම්කිසි බලපෑමක් ඉතුරු වෙන්න පුළුවන්. මේ නැතුව මේ ලොකු විශාල බලපෑමක් වෙනවා කියන එක නෙමෙයි. මෙහි බලපෑමේ දැන් අපි ප්ලාස්ටික් බෝතලයක් දැම්මොත් අපි දැන් ඒක දිරන්න යනවා අවුරුදු 100ක් 200ක්. අන්න ඒ වගේ පදනමක් මත මම කිව්වා මිසක් එනතු ලොකු බලපෑමක් වෙනවා කියන එක එතනින් අදහස් කරුවේ නැහැ. මේ මෙම හානියේ බලපෑමේ යම්කිසි කොටසක් තව ටිකක් කාලයක් තියෙන්න පුළුවන් කියන එක තමයි කියන්නේ. අපිට පැහැදිලි වුණාද දැන්? ඔව් සාමාන්‍යයෙන් මේ මේ නිරීක්ෂණ අනුව ප්‍රබල බලපෑමක් කෙටි කාලිනව තියෙන්න පුළුවන්. යම් බලපෑමක් දීර්ඝ කාලිනව ඉතුරු වෙන්න පුළුවන් කියලා ඔබතුමා මේ සඳහන් කරන්නේ. අපිට කෙටි විරාමයකට අවසර දෙන්න. විරාමෙන් පස්සේ දයරත්නායක මහත්තයා ළඟට යන්න ඕනේ. මොකද මේ මේ එක්ස්ප්‍රස් වල ලෞකාවේ හටගත්ත ගින්නත් එක්ක වරායේ ඉඳන් නාවික සැතපුම් 9.5ක් දුරින් මේ සිදුවීම සිද්ධ වෙන්නේ. නාවික කටයුතු සහ අනෙක් පැත්තෙන් වරායේ සිදුවන දෛනික මෙහෙයුම් කටයුතු වලට මේක බලපෑමක් වෙලා තියෙනවද? මේ වෙනකොට යම් ප්‍රමාදයක් තියෙනවද? නවත්තලා තියෙනවද? මොකද්ද තියෙන තත්ත්වය කියන කතා කරමු දයරත්නායක මහත්මයා අපි මේ විරාමයෙන් පස්සේ. ගලිත හත්තරේ පැයත් සමගින් අපි වරාය සභාපතිතුමන් ජෙනරල් දයරත්නායක මහත්මන් ඊවැගේම සමුද්‍රී පරිසර ආරක්ෂණ අධිකාරී සභාපතිතුමේ දර්ශන ලහඳපුර මහත්මියත් එක්ක අපි හත්තරේ පැය ඉන්නේ එක්ස්ප්‍රස් වල ලෞකාවේ සිටුවීමත් එක්ක මෙරට පරිසර කලාපයේ සිද්ධ වෙලා තියෙන ගැටලුව සහ බලපෑම ඊට පස්සේ වරායේ දෛනික මෙහෙයුම් කටයුතු වලට වෙලා තියෙන තත්ත්වය පිළිබඳව අපි කතා කරමින් දයරත්නායක මහත්මයා විරාමයට යන කලින් ඔබතුමාගේ විමසනවා කියලා කිව්ව කාරණේ මේ වෙනකොට මේ එක්ස්ප්‍රස් වල ලෞකාව ගිනි ගැනීමත් එක්ක ඇති වෙලා තියෙන සිද්ධිදාමේ ප්‍රති ලයක් විදිහට අපේ රටේ ප්‍රධානම ආර්ථික මර්මස්ථානේ කොළඹ වරායේ මෙහෙම් කටයුතු වල බලපෑමක් වෙලා තියෙනවා නවත්තලා තියෙනවා ප්‍රමාදයක් සිද්ධ වෙලා තියෙනවා මොකක්ද අත්තේ
अपे सामान्य पारधि वेड कटुतीवस्थम सिद्धुकनो उदाहरण सीट अनुनमे दस नमक अपे देशीय आनयन अपनयन शैलम सिद्धुन मे वराय इतकोट एक बलपेम कैकट विशाल बलपेम कीना इन सा प्रथमेन्म मे नव नंगुरलाकोटा तेत हेट बिस्सलते हो प्रश्न के हेट मेट गेन देवल ये सील देट मेन मे कर सील बलपालतम ये तीरने कट्टे अरगन तीन इतनी सा मे नव मे तीन स्थान सा नवट वरायट नवलटो यान नवलटो बलपेम के वराय कट्यूतोल्ट किसी से मे नव मेतन සිදුවීම මත බලපෑමක් ඇති වෙලා නැහැ සාමාන්‍ය පරිදි අපි වැඩ යනවා නාවේ නැවේ ගිනි ගැනීමත් එක්ක විසිරලා තියෙන අපද්‍රව්‍ය වලින් නැවේ මේ නාවික කටයුතු වලට සහ අනෙක් පැත්තෙන් වරාය කටයුතු වලට බලපෑමක් කියලා නැද්ද නැහැ මේ වෙනකොට එහෙම කිසිම දෙයක් වෙලා නැහැ වරායට දැන් මේක හුලඟ හමන දිශාන්තය ගත්තාම ඒ වරායට බලපෑමක් ඇත්තටම ඇති වෙන්නේ නැහැ ඒ නැව දාලා තියෙන ක්‍රම තන අනුව ඒක හුඟක් වලට යන්නේ නැගිනිර පැත්තට ඔය දැන් මෙතුමේ කියන මීගමු පැත්ත ඒ වගේ පැත්තට තමයි මේ වැඩි හරියක් මේකේ ඒ ප්‍රදේශයට තමයි යන්නේ ඉතින් වරායේ ප්‍රදේශයට එන එක වලක්වා ගන්නට ඒක ක්‍රම තියෙනවා ඒ අනුව වලාය ප්‍රදේශයට මේකේ බලපෑමක් ඇති වෙලා මේ අපදව්‍ය එහෙම ඇවිල්ලා නැහැ මේ වෙනකොටත් නැව දෙකඩ වීමක් හෝ නැව මුහුදුපත් වීමක් පිළිබඳව පූර්ව කතනයක් කරන්න බෑ කියන කාරණේ සම්බන්ධයෙන් තමයි නාවික හමුදාව මේ වෙලාවේ තොරතුරු සඳහන් කරන්නේ යම් හේකින් නැව මුහුදුපත් වෙලා තෙල් කාන්දුවක් සිද්ධ වුණොත් මෙට්‍රික් ටන් 300කට 220කට ආසන ප්‍රමාණයක් තියෙන යම් හේකින් තෙල් කාන්දුවක් සිද්ධ වුණොත් කොළඹ වරායට බලපෑමක් කියලා වෙන්න පුළුවන්ද දැරතක් ඔව් තෙල් කාන්දුවක් සිද්ධ වෙලා මේක විසිරී යන ප්‍රදේශය යනවා තමයි බලපෑම ඇති වෙන්නේ අනිකුත් අපදාවිය විසිරලා ගියා වගේ ඒ ප්‍රදේශයටයි කියන එකයි විශ්වාසය. නමුත් තෙල් කාන්දුවක් ඇති වුණොත් ඒක විශාල බලපෑමක් අනිවාර්යයෙන්ම ඇති වෙනවා. ඉතින් ඒ නිසා අපේ මේ මෙතන විශේෂඥයන්ගෙන් අපි ඒ ගැන සාකච්ඡා කරනට දෙනිදා. ඒ අය උපකල්පනය කරනවා මේ වෙනකොට තෙල් සියල්ලම පිච්චිලා ඇති කියලා එකක්. අනික එහෙම නැත්නම් තෙල් ටැංකිය ඒ විදිහට ඇති කියලා. ওই දෙකේ තමයි තියෙන්නේ. ඉතින් ඒකේ තමයි දැන් අද හෙට වෙනකොට මේක පරීක්ෂා කරලා බලන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. මේ සේත්‍රම නැව ඇතුළට මේ විශේෂඥයෝ යන්නට ඕනේ. මේ එතනයි තියෙන්නේ. ඉතින් ඒකට යන්න තව මේ වෙනකොට අපි විශ්වාස කරනවා අද දවසේ මේ සිසිල් කිරීමත් එක්ක අද දවස අද හැන්දෑව වෙනකොට හෙට වෙනකොට නැවට යන්න පුළුවන් කියලා ඒ අයට. නාවික ගමනාගමනයත් එක්ක මේ පහුගිය 20 දා ආරම්භ වෙච්ච මේ ගින්නත් එක්ක දැන් අද දවස දක්වා ලංකාවට එන්න තිබුණෝ අපි කියන්නේ මේ ෂෙඩියුල් වෙලා තිබුණු නැව් ගමනාගමන අත්හිටවලා තියනවද ඔබතුමාල නවත්තලා තියනවද ඒ සමාගම් නැවත්තලා තියනවද නෑ එහෙම කිසිම දෙයක් වෙලා නෑ සාමාන්‍ය පරිදි අපට එන්නේ දේවල් ඒ විදිහටම එනවා මේ ප්‍රවෘත්ති ඇත්තටම ඉතාමත්ම හොඳට අපේ නාලිකාහරා ජාත්‍යන්තර මේවට නාලිකාහරා මේවා ප්‍රචාරණය කරන අය හරහා ඒවා ඒ විදිහට ඒ සියලු දේම යනවා ඒ නිසා ඒව දිහා බලලා තමයි නාවක අය කටයුතු කරන්නේ ඒ අනුව නැව් සමාගම් මේ එන නැව් කිසිසේත්ම මේ නිසා අඩාල වෙලාවත් ඒව නවත්තලාවත් කල් දාලාවත් එහෙම ප්‍රශ්නයක් වෙලා නැහැ दर्शन लहनपुर महात्म उबू मे नीतिज्ञवर नि डयम नौका संबंधी अति विला तत्व संबंधी तुबुतुमाल नीति कृत्या सिद्धकर गंभरी नेपी बंद हेदर मंग मे मे एक्सप्रेस नौकाव लंकट इन कले नव डयम नौकावे अति विच सिद्धि संबंधी लंकावट आयव्य युतु दड मुद सह अनेक मुदल मेवन को लागन तीन मुखादेखी तत्ते औ अतर लंकावट हम विवेचु मुदल अभी इल्वा मिलियन रुपया मिलियन हर से हथलिस देखा ये संपूर्ण अभी लेबन इपस अभी नडवाक्तम मे नौका कपिता विरुद्ध अहू गेनो सेल की संबंधी यदि अहू वरद पीली रुपया मिलियन दुलाहा कोहूट दरिया की दीर आय के रू मेम रुपया मिलियन हर से हथलिस देखा रुपया मिलियन दुलाहा की मे समस्त मुदल श्रीलंका राज्य बेरवेला अभी एक महाबैंक महाभांडागारे दहवर करगत पास थमाइ मे नौका लंका जलतीरें एपिटे मे अवसर दूर समस्त मुदल अभी लभलतीनो एक्सप्रेस नौका संबंधी कटिकालीन करे निगमने नीति कृत्य मैं कर्लतीनो कर्लतीनो सह इधर कर्मिक कटिकालिकवरने मे थामत करगणियान नीति उपदेश लागन मे नीति पत्मु खंडा मे नीति उपदेश लागन विशेषाज्ञ खंडा कि परस हानिय सह आर्थिक हानिय
ගණනය කරමින් සිටිනවා. මේ වෙනකොට නිව් ඩයිමන්ඩ් නෞකාවේ තිබ්බ තත්ත්වයයි දැන් එක්ස්ප්‍රෙස් වෙල් නෞකාවේ තියෙන තත්ත්වේ හාත්පසින්ම වෙනස් තත්ත්වයන්. යම් හේකින් දැන් නිව් ඩයිමන්ඩ් නෞකාව රුපියල් මිලියන 442ක මූලික දඩයක් එක්ක පුතුමේලා නිදහස් කරන්න මේ මුදල් ගෙවුවට පස්සේ එක්ස්ප්‍රෙස් වෙල් නෞකාව සම්බන්ධයෙන් මොන වගේ තත්ත්වයක් ඇති වෙයි කියලා පුතුමේලා උපකල්පනය කරලා තියෙනවද? මෙහෙමයි දැන් उबाहन प्रश्न समहारोट उत्तर दिन समहार उत्तर दिन बे दमिक नीति कृत्य उबदाना नीति कृत्य समहार दीवा प्रसिद्ध मध्य वस्से कथाकर बे थिंग अभी यम किसी देवल अवबोधगरगण तीनो अभी नीति उपदेश तीनो महिता सूक्ष्म सूक्ष्म दाक्ष विधिट ई थिंक रटट यहाँ कार्यट एक अभी समस्त खंडाय दी गति क्रियामार्ग युम उपदेश अनुगा नम बट පැහැදිලි කිරීමක් කරන්න අපහසුයි. හරි. මේ ඊයේ පෙරදා මේ එක්තැනක දෙක මාධ්‍ය සඳහන් කරලා තියෙනවා ඔබතුමීලාගේ විශේෂපතේටත් මේක ඇතුළත් දර්ශන ලහඳපුර මහත්මිය මේ එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවේ තිබුණු බහාලුම් වල අන්තර්ගත වෙලා තිබුණු රසායනික ද්‍රව්‍ය මුහුදු පතුලට ගියාට පස්සේ සමහරවිට අපේ රටේ සංවේදී වෙරළ තීරයන් දුර තියෙන කඩුලාන පද්ධතියෙන් ඊට පස්සේ කොරල් පරපවා දියවීමේ හැකියාවක් ප්‍රවණතාවයක් තියෙනවා කියලා. සමුදියේ පරිසර ආරක්ෂණ අධිකාරිය විදිහට මේ වෙනකොට ඔබතුමීලා මේ තත්ත්වය සම්බන්ධ නිරීක්ෂණයක් කරලා තියෙනවද? ඇත්තටම දැනට सागर पत्ल तुल निरीक्षण कर अध्ययन करमीन सिटना यम की कवर आकार सिद्धलेट आसान सीमा संबंध निरीक्षण वेरलतीर आसान मेवेला अबल द्रव्य सह कलीन क्यू बगे फेबल प्लास्टिक पबल वेट बगे दीवा वितरा रसायनिक द्रव्य निरीक्षण कर लेक नाइट्रिक कमले वगैरह जल मत पिट बैठीला विशाल वर्ष वियोजन वेलायन ई थिंक यम किसी एक हिता नमार उदय කෙලින්ම ඒක මේ කොරල් පාරයකට වටුන නයිට්‍රික් අම්ලයේ කොරල් පාරය දිය වෙනට පුළුවන්. නමුත් ජලයේ මත පිටට වැටලා වියෝජනය වෙනත් නිසා තනුක වෙනත් නිසා ඊන් පස්සේ කොරල් පාරවලට වෙන බලපෑම ගැන කිව්වම ඒක මට හිතා ගන්න පොඩක් අපහසුයි. හැබැයි යම් කිසි කෙනෙක් පරිසර වේදිනියක් හරි පරිසර වේදියෙක් හරි පරිසර ආදරය කරන ජනතාව කවුරු හරි කෙනෙක් දැකලා තියෙනවා නම් කොරල් පාරයක් මේ විදිහට දිය වෙලා තියෙනවා සාක්ෂි සහිතව තියෙනවා නම් අපිට දැනුම් දෙන්න අපි මේ පරිසර මේ පරිසර වෙච්ච හානිය අධ්‍යයනය කරන ගමන් ඉන්නේ ඕන්ටත් පුළුවන් අපි කණ්ඩායමට එකතු වෙලා අපිට නිවැරදි තොරතුරු දෙන්න අපි ඒවත් අපේ මේ සංඛ්‍යාවත් සංඛ්‍යාත්මක ලේඛන වලට එකතු කරගෙන ඒ පිළිබඳව කටයුතු කරන්නට පියවර ගන්නවා සමහර වෙලාවට සමහර අය මාධ්‍ය හරහා කියන කාරණා මේ දෙන தත්ත්වය තවත් ව්‍යාකූල වෙන්න හේතුවක් වෙන්න පුළුවන් එහෙම தත්ත්වයක් තියෙනවා නම් සමුද්‍ර පරිසර ආරක්ෂණ අධිකාරියට දැනුම් දෙන්න ඕන නිරීක්ෂණය කරන්න සූදානම් සහ ඔවුන් ගැඹුරින් අධ්‍යයනය කරන්න සූදානම් කියලා තිබෙයි සඳහන් කරන්නේ මේ තියෙන தත්ත්වය අනුව දල වශයෙන් හරි ඔබතුමීට සඳහන් කරන්න පුළුවන් කමක් තියනද මේ විච හානිය පරිසර හානිය කෙටි කාලන දීර්ඝ කාලන මධ්‍ය කාලන අධ්‍යයනය කරලා මෙන්න මේ වගේ මුදලක් ලෝකයේ අනෙකුත් සිදුවීම් එක්ක සංසන්දනය කරලා අය කරන්න අපට හැකියාවක් ලැබෙවි පුළුවන් වෙයි කියන තරක ඉන්නවද යම් නිගමනයක ඔව් අපි විශ්වාස කරනවා මොකද මේ අපිට දැන් කලින් MT New Diamond නෞකාවෙත් අත්දැකීමක් තියෙනවා පළවෙනි තවට අපි පරිසර අධ්‍යයනයක් කිරීම නෞකාවේ සිද්ධියේදී ලෝකයේ වෙනත් සිද්ධින් සිද්ධ වෙලා තියෙනවා හැබැයි එක දෙයක් මම කියන්න කැමති මේ දසුන් අපි සමහර වෙලාවට සිද්ධි සංසන්දනය කරනකොට සිද්ධි කියනවා නමුත් මේ සිද්ධිය මෙපමණ මුදලක් ලැබුණා කියන නමුත් හානිය ගැන කියන්නේ උදාහරණයකට සමහර අවස්ථාවල සමහර දෙනා කතා කරනවා ඇමරිකාවේ 2010 වෙච්ච බ්‍රිටිෂ් පෙට්‍රෝලියම් තෙල් විසිරුම. ඉතින් ඒකේ තෙල් අප්‍රේල් මාසයේ මට මතකයිද මුල සුමානි වගේ 10 හරි ඒ වගේ කාලෙක ඉඳලා සැප්තැම්බර් මාසෙ වෙනකන් වගේ විශාල කාල පරාසයක තෙල් ගැලුම් බිලියන ගණක් සාගරයට මුදා හැරියම තමයි ඩොලර් බිලියන ගණක වන්දියක් හම්බුනේ. नीति कृत्या देशीय गाना सिद्ध होना ए थिंक एक किया उब की वो तीन मत मे मिन्न मे मे तेल विसर मे डोल बिलियन गाना खंब होना किला मे मगे हो तीन वोट डोल बिलियन गाना गान पुल इतकोट एक समान वेन्न नम अपी बलन राष्ट्र सह जनता वेन्वे परसर आरक्षा करना पीने ते परसर हानि अक्ना यही यान पुल उपरी मधुर आना नम अर क्यू दे तुलवती आगा සංසන්දනය කරනකොට සංසන්දනය කරන සමාන සිද්ධි
දැංගතුමාලට යම් තැනක අත්දැකීමක් තියෙනවා මේ මේ තියෙන සිද්ධියත් එක්ක මේ නැව සීමාවට එනවා ඊට පස්සේ ඔවුන් ඔබතුමාලට දැනුම් දෙන්නේ නැහැ වරායට දැනුම් දෙන්නේ නැහැ මෙහෙම තත්ත්වයක් තියෙන කියලා දැන් මේ තත්ත්වය ඇති වුණාට පස්සේ ඔබතුමාලගේ යම් සූදානමක් තියෙනවද යම් හේකින් මේ වගේ සිදුවීමක් යලින් නොවෙන්න අපි මෙන්න මේ වගේ ක්‍රියාත්මක වීමක් විය යුතුයි මෙන්න මේ වගේ තොරතුරු ගණනයක් අපි ඇති කරගත යුතුයි කියලා මොකක් හරි මේ වෙලාවේ ඔබතුමාලා නිශ්චිත වැඩපිළිවෙළක් පිළිබඳ සාකච්ඡාවක් තියෙනවද අනිවාර්යයෙන්ම මේවා මේ දැන් ඇති වෙන දේවල් නෙමේ දසුන් මේවා අපේ ඒ වරාය තුළ ඒවා තියෙනවා මේට කලින් මේ පළවෙනි වතාවක්වත් නෙමේ අපිට මේ දැන් මේට අවුරුදු දෙක තුනකට කලින් ලෝකේ තියෙන ප්‍රධානම නැව සමාගමට ආයතන නැවක් අපේ මුහුදු සීමාවෙන් පිටස්තර අපිට එන ගමන් මේ වුණා අපේ අය ගිහිල්ලා ඒකට අනිත් සියලු දෙනාම බැහැ කියන වෙලාවක ගිහිල්ලා අපි උදව් කරලා ඒක සාමතිකටපත් කරලා ඒක ගෙනල්ලා ළඟට ගෙනල්ලා ඒකට වතුර ගහලා නාවික හමුදාවත් අපිත් කණ්ඩායම එකතු වෙලා ඒක බේරගෙන ඒක නෙමේ ඒකේ මට මතක හැටියට මේකේ තියෙන්නේ 1000 ගානයි කන්ටේනර්ස් අරකේ 20000කට ආසන්න කන්ටේනර් ප්‍රමාණයක් තිබුණ විශාල නැවක් 16000ක 20000ක් මට හරියට මතක නැහැක ඒ නිසා ඒ ගෙනල්ලා ඊට පස්සේ ඒට උදව් කරලා අපිට හොඳ නමක් මේ ගැන තියෙනවා ඒ වගේම මේ මෑතකදීත් ඔබ දකින්න ඇති මේ ගිය අවුරුද්දේ අපිට මේ කොරෝනා ප්‍රශ්නය නිසා एक पैसेंजर कैनगिनियन संचारकिंग नौकावक ऑस्ट्रेलिया इताली अनकोट एक अणितंगल उदौकर एक दरुणुस मरणाकुलातिबुना इट पास तव मारांति मारुकांतिबुन कांता दिखिटिया पौल किटिया इवागे मे श्रीलंकन दो इतकोट यार मेट बहिंडो निकल मेवागे प्रश्न कौर तो दौकर अभी गील महमूदर गील अपे कंडायम गील उदौकर ये कट्टी बेरगत इत ये निशा मेवागे पूर्वादर्श विशाल प्रमाण कपिग सतु तेन अपट तेन नम जातिवासी मेवागे अवस्था कटी हों वगे अद्यकीम तीन मेकट राज्य विशिंग हदपू यांतरने तीनों ये आंतरने तुतम मेतमे अभी स्कंडा किन्नो भात्रपस्थन की प्रधान खंडायां एक कट्टेकुला मे मूलवस्था आवेश मेक संबंध वेला अत्र क्वच्चर मेतमे तम मरती विन मे प्रश्न एचर सांगेदी थिंग एला अभी कतुला एवला इंदुराम मे खंडायां कतुला तम दीर्घवशन कथाकर्ला मे कर विशेष नाविक हमदाव इवागे परसर मेतमे आयतने अपे आयतने इट पास अपे नीति संपादने खंडायां इवागेम तीन मेकट मर्चेंट शिपिंग के लिए अपे अमात्यांसे तवत् आयतन ये तम मेक नीति कटेम अपे कराने ये सील दिना मेकटेकुला निरंतर साकत अमृतम आगे प्रधान साकला कटयुतर इवागे अमृतम योजना वक्र मे सर अभी मेक मे यांतर तेन तेंगल ने अभी अभी इक तेनकटेम इक तेनकट एक विनम कार्यालय पीहिटेम वरायत हो आसन्या कार्यक्रम मे सील दिन निरंतर साकल क्रियान्वे मे की क्रियान्वित मैं मेतमेट क्रियान्वित अपटती ना कम दिन मेहता अड़क ये मे दी हब प्रद पोर्टे हकना मे वे प्रश्न दुन हर अब कीपे हक एनिस मे इन प्रवणता वेडिवेन निशा योजना कर मेकट अभी एकतनकट एक कार्यालय पीठ मुखीन एकट दें मूलिक कटयुत अभी सिद्धुकरगण आना अमात्यांशी लेखात आगे ये अटते इतकोट मिन्न मे वो कीप दिख उत्तर मे अन्वे मेक तवटिक क्रमाकूल करलाडक रिता हम एक मे विला मेकिंग पूर्वदर्श करगण ඒ කටයුත්ත අපි මේ වෙනකොට කරගෙන යන්න පටන් ගත්තා. යම් හේකින් මේ ගින්න මේ වෙනකොට යම් පාලනයක් තියෙනවා කියලා බුදුබල සඳහන් කළේ මේ වෙනකොට යම් දුමක් විතරයි නැගෙන්නේ. හරි. හවස වෙනකොට මේ ගින්න සම්පූර්ණයෙන්ම නැවතිලා ගියොත් නැව සම්බන්ධයෙන් ඉදිරියට ගන්න ක්‍රියාමාර්ගයේ ජාත්‍යන්තර නාවික නීතියට අනුව සහ අපේ රටේ වරාය සම්බන්ධයෙන් තියෙන නෛතික තත්ත්වයත් එක්ක මොකද්ද කියලා අපි කතා කරමු. ඉක්මනට වෙලා බලලා විත්. දෛරත්නාගේ මත මොකද දැන් යම් හේකින් මේ වරායේ තියෙන තත්වයක් එක්ක සහ නැවේ තියෙන තත්වයක් එක්ක නැවේ ගින්න සම්පූර්ණයෙන්ම නෙවුනොත් නැව සම්බන්ධයෙන් ඉදිරියට ගන්න තියෙන ක්‍රියාමාර්ගය මොකද්ද? ඔව්. ඒක පිළිබඳව අර මෙතන නීති ප්‍රශ්නයක් තියෙන නිසා අපිට දීර්ඝ වශයෙන් සමාජයේ කතා කරන්න පහසුයි මෙතුමේ කියෝ වගේ. නමුත් දසුන් කියන්න ඕන දේ තමයි ඊයේ රාත්‍රියේත් ඊයේ හවස වරුවේ ඊයේ උදේ වරුවේත් අපේ නීතිපති කාර්යාල නීතිපතිතුමාගේ යටතේ ඒ වගේම ඊට පහළ ඉන්න කණ්ඩායම යටතේ දීර්ඝ සාකච්ඡාවක් මේ වෙනකොට
සිදුවෙන කොහොමද මේකට අවතීර්ණෙන්නේ කියන දේ. එතකොට අවතීර්ණ වෙන්නේ නෙමෙයි මම කොහොමද මේක ක්‍රියාත්මක කරන්නේ කියන දේ. ඒක මේ මේ නාවික කටයුතු හරි සූක්ෂමයි. ඒක හරි මේකට කියවත හර පැටලිස් ආගද කොම්ප්ලෙක්ස්. ඒක තැනකින් කරන්න පුළුවන් කතාව නෙමෙයි. මේක ඒ නිසා අපි ඉතාමත්ම සූක්ෂම වෙන්න ඕනේ මේ අවස්ථාවේ. අපි ඉතාම ක්‍රමානුකූල වෙන්න ඕනේ මේ අවස්ථාවේ. ඒ නිසා ඒකට නිසි දේ අපි මේවා සිදුවන මුල් අවධියේ සිට හැම දෙයක්ම අපි වාර්තා කරලා තියෙනවා. ඒවට පාදක වූ කරුණු වාර්තා කරලා තියෙනවා. එක එක ආයතන ඒ සියල්ලම ගෙනැල්ලා ඊයේ දවසේ උදේවරුෙම මේ කටයුකට සාකච්ඡා කරලා කටයුතු කරා. ඒ වගේම යමකින් ගින්න නිමලා තිබුණොත් නැව මෙතන තිබිලම නීති කෘත්‍යයන් අනුසනුකම් තියෙනවා. නැත්නම් ඔබතුමා තග්ගියා ප්‍රාරාගය මුදුට ආරයි. ඒ තීරණය තාම ඇවිල්ලා නැහැ. ඒ තීරණයට එන්නේ සමහර අද මේ කණ්ඩායම් සාකච්ඡා කරනවා කරලා ඒක කොහොමද ඒකට විවිධ කතා දෙනවා අපි මේක මෙතන තියනවාද තව ඈතට ගෙනියනවාද නැගෙනට ගෙනියනවාද තිරුකරාමලයට ගෙනියනවාද එහෙම එහෙම ඒ කතා යනවා කොළඹ වරායේ තියෙන මෙහෙයුම් කටයුතුත් එක්ක වඩාත්ම සුදුසුයි කියලා ඔබතුමා යෝජනා කරන්නේ නෑ අපි එහෙම කියන එකත් හරි නෑ මේ වෙලාවේ නම කොළඹ වරායේ නම් මේක තියාගන්න ක්‍රමයක් ඇත්තෙම නෑ මොකද අපේ තියෙන කොළඹ වරායේ තියෙන ඒකේ තියෙන අධිවේගී ප්‍රමාණාත්මකව අපිට විශාල ප්‍රශ්න තියෙනවා මෙතන ඇතුලේ මොකද එන නැව් ඉක්මනින්ම හරවරින්ද ඒව කරන්න තියෙනවා ඒ නිසා මෙහි තියෙන අර කටයුතු වල තියෙන බිසිනස් එක නිසා අපිට කොළඹ රායේ මේක තියාගන්න කිසිසේත් හැකියාවක් ඇති වෙන්නේ නැහැ ඔව් ගැඹුරු මුහුදට අරගෙන ගිහිල්ලා නීති කෘත්‍යයන් අවසන් වන තෙක් ගැඹුරු මුහුදේ නැගුරුමලා තියන්න පුළුවන් ප්‍රතිපාදනයක් තියෙනවා නැත් තියෙනවා ඒ එහෙම තියෙනවා නමුත් ඒක පිළිබඳ අපි හොඳට අපි අධ්‍යයනය කරලා දැන් සෑහෙන්න තියෙන්නේ ඒවා අපි නීති අංශයට බාර දීලා ඒ කටයුතු ඒ විදිහට සිදුවෙයි අපිට මෙතුමේ කී වාගේ හැම මොහොතෙම අපේ රට පැත්තෙන් අපි කල්පනා කරලා ආයතන පැත්තෙන් කතා කරලා ඒ වගේම මේ ව්‍යාපාරයේ ශ්‍රේෂ්ත්‍රය සම්බන්ධ කතා කරලා මේ මේ ව්‍යාපාරයේ අපිට ගේන කණ්ඩායම් කොච්චර දුරට අපිත් එක්ක සම්බන්ධද කොහොමද මේ හැම දෙයක්ම විශ්ලේෂණයට භාජන වෙලා තමයි මේකේ තොරතුරු ගන්න තියෙන්නේ ඉඳ ගන්න ලහඳපුර මහත්මිය මේ වෙනකොට ඔබතුමා පිළිතර තියෙන දැඩිම අභියෝගය තමයි මේ හානිය අවම කර ගැනීම වෙනුවෙන් ක්‍රියාත්මක කරනවා වගේම දැනට අපි දන්නා කාරණේ අනුව ගාල්ල දක්වා වෙරළ තීරයටත් මේ පැත්තේ මේ මොදක්වත් මේ බලපෑම ඇති වෙලා තියෙනවා විසිරලා තියෙන මේ අබලි ද්‍රව්‍ය එකතු කිරීම අර පොලිති නිෂ්පාදනය කිරීම සඳහා ගෙනලා තියෙන යම් යම් ද්‍රව්‍යයන් එකතු කිරීම වෙනකොට අභියෝගයක් වෙලා තියෙනවා මුතුමිලාගේ නිරීක්ෂණ අනුව කොච්චර කාලයක් යයිද සම්පූර්ණ මේ වෙරළ පද්ධතිය කලාපයේ මේ තියෙන තත්ත්වෙන් මුදවා ගන්න පිරිසිදු කරන්න ඔව් සෑහෙන දුරකට පිරිසිදු කරන්නට අපිට සුමාන දෙක තුනක් යයි කියලා විශ්වාස කරනවා ඒක සුමාන දෙක තුනකින් පුළුවන් ද කරන්න අඩුම ගානේ සුමාන දෙක තුනක් යයි හැබැයි එක දෙයක් මෙතන සඳහන් කරන්න ඕනේ මෙතුමා කිව්වා වගේම මේ ක්‍රියාදාමය තුලදී අපි ඔක්කොම ආයතන එකට එකතුලා වැඩ කරන්නේ අපි තීන්දුව తీරන ගන්න වෙනම කණ්ඩායමක් ඉන්නවා වගේම අපිට මේක ක්‍රියාත්මක කිරීමේදී විශේෂයෙන් පිරිසිදු කිරීම කිරීමේ කාර්යභාරයදී අපිට ත්‍රිවිධ හමුදාව ඉතාමත් ලොකු දායකත්වයක් ලබා දෙනවා අපදා කළමනාකරණ මධ්‍යස්ථානය සහ විශාල ආයතන ප්‍රමාණයක් ඇතනම ඒක හොඳ ප්‍රවණතාවයක් රාජ්‍ය අංශ මේ අර වෙනදට අර එක්කෙනෙක් එක්කෙනෙක් වැඩ කරන්න තියෙන ගතියක් වෙනුවට ඔක්කොම සීල දෙනාම එකට එකතු වෙලා ඉතාමත් සහයෝගයෙන් රටගෙන කියන එක ඒක මට පේනවා දැන් මේක ප්‍රවණතාවයක් විදිහට රට ඉස්සරහට තියලා තීන්දුව తీරන ගන්න එකක් තියෙනවා තමන්ගේ ආයතනයේ හෝ දේශපාලන මත පැත්තකින් තියලා ඉතින් හැමෝම කාර්යක්ෂම පිරිසුදු කිරීම කරනවා ඊයේ දිනේදී පමණක් අපි ස්ථාන අපි සාමාන්‍ය දිනකදී දැඩිවම අපවිත්‍ර වෙලා තියෙන අපි කරනවා ෂෝලයින් ඇසස්මන්ට් එකක් කියලා සාගර කලාපය තුළ කොයිතරම් දුරට අපවිත්‍ර වෙලා තියෙනවද කියන්නේ දැඩිව අපවිත්‍ර වෙලා තියෙන කලාප හඳුනගෙන ඒ කලාප වලට තමයි අපි ත්‍රිවිධ හමුදාව යොදවන්නේ ඊයේ දිනේදීත් අපි ස්ථාන 23ක් හඳුනගෙන තිබුණා දැඩිව අපවිත්‍ර වුණා කියලා ඒ සවස් භාගයේ වෙනකොට සෑහෙන අපවිත්‍ර ප්‍රමාණයක් පිරිසිදු කරලා ඉවරයි. ඒතර නාවික හමුදා මේ සමාන් ත්‍රිවිධ හමුදාව මට මතක විදිහට දල වශයෙන් 1085ක් පමණ ප්‍රමාණයක් යොදවලා මේ කාර්යය සිද්ධ කරනවා. ඉතින් මේ කාර්යයෙන් පස්සේ අපි බලාපොරොත්තු වෙනවා අන්ඩර්වෝටර් ක්ලීනින් නැත්නම් සාගර පත්ල පිරිසිදු කිරීමක් කරන්නටත්. දැනට මෙම කාර්යය සිද්ධ කරගෙන යනවා. ඉතින් සමස්තයක් විදිහට ගත්තම අඩුම ගානේ සමාන දෙක තුනකින් වඩා එහාට යනවා ඒක සිද්ධ කරන්න. හැබැයි අර චූටි කලින්ක වගේ මේ ප්ලාස්ටික් පබුල ඉතුරු වෙයි. ඒවා අපි වෙනම ව්‍යාපෘති හරහා දැන් ලෝකයේ අනිත් රටවල ගත්තම මේ තියෙනවා ව්‍යාපෘති. මේ ස්වේච්ඡා සංවිධාන හරහා මේ වගේ දේවල් එකතු කරන්න. ඒ වගේ සමාජලට ඒ වගේ දේවල් එකතු කරන්න අපේ රටේ තාක්ෂණික භාවිතාව සම්බන්ධයෙන් යම් ගැටලුවක් තියෙනවා. ඔබතුමලා ඒ පිළිබඳව අවධානයක් යොමු කළා. ඔව් දැනට ඉදිරිපත් වෙලා තියෙන තාක්ෂණික ක්‍රමවේද කීපයක් තිබෙනවා. සරල ඉතාමත් සරල තාක්ෂණික ක්‍රමවේදයන් කීපයක් තියෙනවා. අපි බලාපොරොත්තු වෙනා මූලික මේ
විශාල අපද්‍රව්‍ය ප්‍රමාණය බැහැර කෙරුවට පස්සේ ඉන්පසු දෙවැනි පියවරක් විදිහට ඒවා අත්හදා බලන්නටත් මේ වෙනකොට මේ පැත්තෙන් ගාල්ලටත් අනෙක් පැත්තේ මීගමුවටත් මේ තත්ත්වය බලපාලා තියෙනවා සමහර වෙලාවට අපේ රටේ වැඩිම සංචාරක ආකර්ෂණයක් දිනාගත නැගෙනහිර පළාතේ පාසි කුඩා දක්වා මේ තත්ත්වය ව්‍යාප්ත වෙන්න පුළුවන්ද සමහරලාට එහෙම වුණොත් එම සංචාර කර්මාන්තයට ඇතිවන බලපෑම සම්බන්ධයෙන් යම් තැනක ප්‍රශ්නයක් තියෙනවා ඒ පිළිබඳවත් අපි කතා කරමු අපිට කෙටි විරාමයකට අවසර දෙන්න දයරත්නායක මහත්තයාගෙන් අහන්න ඕන මේ දවස්වල කොරෝනා තත්ත්වයත් එක්ක ආනයන අපනයන කටයුතු කොහොම සිද්ධ වෙන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් වරායේ මෙහෙයුම් ධාරිතා වැඩි කරලා තියෙනවද වැඩි කරන්න සූදානම්ක් තියෙනවද ආණ්ඩුව මේ රට බාර ගන්නකොට කියපු කාරණා සම්බන්ධයෙන් මේ වෙනකොට ඔබතුමාලගේ අවධානය යොමු වෙලා තියෙනවද කොරෝනා හින්දා එක එහෙම නැවතිලා තියෙනවද කියන කාරණේ සම්බන්ධයෙන් උත් අපි කතා කරන් තියෙනවා ඊට කලින් අපිට කෙටි විරාමයක් दर्शन महात्म्य අන්තරායක අපද්‍රව්‍ය අපි දැක්කම එකෙන් මේ විකුත් වෙන මේ අපද්‍රව්‍යයන් සහ මේ බහලුම් වල තිබිලා මොහොතට වැටලා වෙරළට ගසාගෙන යන දේවල් එකතු කරන්න එපා කියලා මහජනතාවට කොච්චර කිව්වත් ඇහුවේ නැහැ සමහරවිට වුන් අතට ගිරියන්න පුළුවන් දේවල් වගේම ඔළුවේ කරේ හැමතැනම තියාගෙන ගියා සමහරවිට ඒකේ අහිතව කළ ප්‍රතිඵල අපි දැක්කා ඔවුන් යම් යම් ආසාත්මිකතාවයන් නැති වෙලා තියෙනවා ඒ තත්ත්වය යලි ඇති නොවෙන්න महाजनतावर दिन पनविडे वगे मे अपद्रव्य सुरक्षित जनता वट एक तो नोवेन विधि कुहमद मेला कलमना कर सूदान बिन्नी अंतरवेव अपद्रव्यक मिश्र अंतरायक द्रव्यक मिश्र वेला गिनी अरगण तीन द्रव्य निशा यम किसी प्रमाण हानि हानिदायक वेन्न पुला एक निशा मुलियल जनता वट की मेवा अल्लाप आसानी अंप मे बहाल तिब्बन मे उत्तरा समहारे अभी दिन मेव एक करला कंठेन विधिट यम किसी अंगने तोरगणती ने अंगने अंतरायक अपद्रव्य गोड़गा पुलवा बलपात्र अंगने विशेष मध्यम परसर अधिकारी सह अपद्रव्य कलमकरण अधिकारी उदवकरोनी मतकरोनी मे मे अवस्था फिर मेम अंगने अभी थी आगेन देवन अभी तीरने कर मेहि तिबिन अपद्रव्य वर्गीकरण कर लंपसी परिसर हितकामी बहर किरी मगट ये संबंधवत मे वेन साकाच्या पटांगरांति विनो बहर किरी मे अपद्रव्य बहर किरी मे विविध समागम सह आयतन समग एक मदाकरोन दे जनता वट थवदुरट मेम बांड अल्लाट आसानट अन्नीपा कीन वगेम मदाकरोन दे पेरटे सीलुदेनाम बहुम विमसी बलाग्रीन परसर हानियना प्लास्टिक पबल वगे दल सागर टेतुना कुहमद कायंकरण किल अभी हेमोट मताकरण नोने प्लास्टिक पेबल्स वगे दल गेन्े अभी भाविताकन पोलिथीन प्लास्टिक दल बांड हदा इंद मेक सागर टीमी हितयाम अत्यन आना मे मे प्लास्टिक बोतल अखदल वतर बोतल अखदल विम बोतल अखदल अभी पावच के पास बतुरटे हरी भीमटे हरी मेक सागर दम सागर ये बलपेम तिबेनो अभी घन बललतीनो अभी कर्ल तीन अद्यन वाली श्रीलंका वेरलती रेट सामान्य वर्षेकट सामान्य वर्षेकट मेट्रिक टोन मिलियन तीस हजार पमन अपद्रव्यन मे अपद्रव्यन सीट असुव कटमे दीन मैं जनता मताक्रे कमी अब तेरन अगर सागर आदर सागर विमसी मतनवा उनावा एहेना यम किसी प्रमाण अट प्लास्टिक बीच मेघ तुलती थव दुरट सागरे पोलिथीन प्लास्टिक वली अपवित्र नुखर अभी भाविता करना यम किसी पोलिथीन प्लास्टिक द्रव्या एक निस्याकारो बेहरकरा सागरेट सागरे अपवित्र भीमट उभयदायक अवमन में बिंदुव करा මට කෙටි උත්තරයක් දෙන්න දර්ශන ලහඳපුර මහත්මයා අවසන් විනාඩි කිහිපයෙන් හින්දා දැන් මේ අපද්‍රව්‍ය වෙරළට ඇවිල්ලා තියෙනවා මේ සංචරණ සීමා ඉවත් කරාට පස්සේ ජනතාව සමහර වෙලාවට අයි වෙරළට යන්න පුළුවන් ඒක තන්ත්‍රායකර තත්ත්වයක්ද මේ වෙලාවේ ගියපුවම අනිවාර්යෙන් පොඩියුම් වැලි ටික අත ගන්නවා පොඩියුම් සමහරලාට කකුල් දෙක වැලි වලින් වහ ගන්නවා මේ මේ දේවල් කරනවා ඔබේ දුව පුතා එක්ක කරනවා ඒක අන්තරාය තත්ත්වයක්ද මොකද්ද ඒ සම්බන්ධයෙන් ඔබ දුවට දෙන්න පුළුවන් ඇත්තටම සාගරයට යන්නේ නැත් වෙරළට යන්නේ නැත්නම් හොඳයි කියලා මම හිතනවා අන්තරායකර තත්ත්වයක් කියලා කියන්න අමාරුයි. ඒ කියන්නේ මෙච්චර කාලයක් තිබෙන්නේ නැහැ. මොකද
පරිසරය කියන්නේ හැමතිස්සෙම මම මේ හානිය ගැන කියනකොට මේකත් කියනවා පරිසරය කියන්නේ හැමතිස්සෙම ඉවෝල්විං සබ්ජෙක්ට් එකක් කියන්නේ හැමතිස්සෙම පරිසරය එයා විසින්ම පිරිසුදු කරගෙන ඉස්සරහට යනවා ඉතින් අපි ඕනම වෙලාවක දැන් හිතලා බලමු මුඩු බිමක් තිබ්බොත් අපේ අපේ විශේෂයෙන්ම අපේ රටේ පරිසරය සුමානිය දෙකක් යනකොට වල්පැල ගහන වෙලාව මේ හැදෙන්න ගන්නවා අපි කොන්ක්‍රීට් එකක් දැම්මොත් ඒක අයිනිනුත් ගස් පැල වෙනවා තාර තාර දාර්තිපත් පාරයින ඒක ඒක පලාගෙනත් මේ ගහක් මත වෙන. ඉතින් ඒ වගේ පරිසරයක් තියෙන. පරිසරය අපිට දෙන්න තියෙන උපරිම දායකත්වය දෙනවා. ඉතින් මම විශ්වාස කරන මේ අවස්ථාවෙත් අපිට පරිසරය විසින් ස්වභාවිකව මේ අපද්‍රව්‍ය අයින් කරන දේ ඉක්මනින් සිද්ධ කරයි. අපි උපරිම පරිසරයෙන් ඉමු. පරිසරයෙන් ඉමු. දයරත් නැග මත අවසන් වෙනාදී මේ වෙනකොට බුදුමාලම කොරෝනා තත්ත්වයේ හැමෝමේ බහලු මේ මෙහෙයුම් කටයුතු යම් තැනක යම් සීමාවක් කරලා තියෙනවද නැත්නම් අසීමාන්තික විදිහට කරගෙන යන්න පුළුවන් උපරිම ධාරිතාවෙන් කරගෙන යන්න මොකද තත්ත්වය? අපි දසුන් උපරිම ධාරිතාවෙන් කරගෙන යනවා මේ කොරෝනා නිසා මේ අවුරුදු කමාරක්කට වැඩි කාලයක් දැන් කොරෝනා තිබුණා කවදාකවත් අපි කොරෝනා නිසා වරායේ කටයුතු ඒක මොහොතකටවත් නැවතුන්නේ නැහැ. එනිසා පැය 24ම වැඩ කරනවා දින 7ම වැඩ කරනවා කිසිම නිමාඩු දවසක අපි වහන්නේ නැහැ. ඒ නිසා පැය 300 දින 365ම වැඩ කරනවා. ඒ වගේම මේ අවස්ථාවෙත් අපි වැඩ කරගෙන යනවා. ඒ සඳහා කණ්ඩායම් යොදලා ඉන්නවා. මේ ප්‍රශ්න සියල්ල මාතරේ අපි කණ්ඩායම් ඉතාම හොඳින් වැඩ කරගෙන යනවා. ඒ බහලුම් බයාන පටවන දේවල් ඒවා රට තුළ ගෙනියන ඒ කරුණු සියල්ලම සාමාන්‍ය පරිදි සිදු වෙනවා. මේ දවස්වල මේ ලොක්ඩවුන් තිබුණත් අපි සියලු දෙනාටම කල් වේලා ඇතුළු දැනුම් දුන්නා. ඔබගේ බහලුම් ගෙනියන්න ඒවට ඒ අවශ්‍ය ප්‍රශ්න ඇති වෙන සමාජලට තැන් තැන් වෙන්න නවත්තලා ඒවත් අපි පොලිසිය ප්‍රධානීන් සමග සම්බන්ධ වෙලා ඒවත් අපි විසඳලා ජනතාවට හොඳම සේවාවක් ලබා දීමට කටයුතු කරනවා මේ වෙනකොට. අපි අද හත්තරපෑට ආරාධනා කළේ වරාය සභාපතිතුමන්ට විශ්‍රාමික යුද හමුදාපති ජනරාල් දයාරත්නායක මහත්මට ඒ වගේම සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය ගෞරව සභාපතිතුමිට නීතිඥ දර්ශනී ලහතපුර මහත්මයට බෙහෙවින් සුති සහභාගීත්ව සම්බන්ධයෙන් ආයුබෝවන් කියලා දෙදරන්න වැඩසටහන සම්බන්ධ වෙනවා. එක් තැනකදී සතුට වෙන්න පුළුවන් කාරණාවක් මේ වගේ ආපදාවක් සිද්ධ වෙච්ච වෙලාව සමහර වෙලාවට මීට කලින් අපිට අත්දැකීම් තිබුණේ ආයතන අහක බලා ගන්නවා දෙපැත්තට අදිනවා සමහරලාට අවසානයේ සිද්ධ වෙන ප්‍රතිඵලයේ වගකීම බාර ගන්න කවුරුත් නැති තැනක්. හැබැයි මෙවර මේ තත්ත්වයක් ඇති වුණම වෙලාවේ සියලු ආයතන එකතු වෙලා එකවන්න මේකෙන් මුදෙන්න මේකේ රට මුදවා ගන්න ඔබ මුදවා ගන්න ඒ වගේම පරිසර කලාපයේ නිර්වෘල් කරගන්න ඉතිපතට පත් කරගන්න උන් සියලු දෙනා එකතු වෙලා කටයුතු කරනවා ඒකට ප්‍රශංසාව පළ කළ යුතුයි අනෙක් පැත්තෙන් පොදු මහජනතාව විදිහට යලි යලි ඔබව දැනුවත් කරන්නේ මේ තියෙන தත්ත්වයේ ටිකක් පාලනය වෙනකන් ඔබ වරාය ආශ්‍රිතව සහ විරලා ආශ්‍රිතව තියෙන මේ අපද්‍රව්‍ය අල්ලන්න යන්න එපා ගෙදර අරන් යන්න සූදානම් වෙන්න එපා පොඩ පරිස්සම් වෙලා ඉන්න කියන කාරණය සම්බන්ධයෙන් අපි ඔබව දැනුවත් කරනවා සමු ගන්නවා යලි මුණ ගෙහිම හිට උදේ 7ට 7 වෙනි පැයයි අයිබෝන්.